හත මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ආසිරියර් ගුරුතුමා උදවියුඩන් උදව්වෙන් පාඩලෙයි සෙවිමඩුප්පෝම් ගීතයට සවන් දෙමු. කුළුආහ කණ්ඩායමක් ලෙස පාඩුවෝම් ගයමු. පුදිය උලහෙයි සෙයිදිඩුවෝම් අලුත් ලෝකයක් හදමු. අලුත් සින්නං සිරිය සිරුවර් නාම් පුංචිම පුංචි සිරුවර් ළමයි නාම් අපි. ඉතින් මේ පළවෙනි ගීතයේ පළවෙනි පද කීපය තමයි කියන්නේ. ඉතින් මාතෘකාව පුදිය උලහෙයි සෙයිදිඩුවෝම් අලුත් ලෝකය හදමු. අලුත් ලෝකයක් හදමු කියන මාතෘකාව. දෙවැනි පදය සිරිත්තු කුළුංගුම් පූක්කල් නාම් සිනාසී සෙලවෙන මල් අපි. සිනාසිලා සෙලවෙන මල් අපි. நாளை உலகம் மலரவே හෙට ලෝකයේ පිබිදෙන්න. நாளை உலகம் மலரவே හෙට ලෝකය පුබුදන්න. மலர்ந்து சிரிக்கும் மலர்கள் நாம் පිපි සිනාසෙන මල් අපි. එතකොට පළවෙනි පද්‍යයෙන් මේ විදිහට සරල අදහස ඔයාලට කියන්න පුළුවන්. දෙවෙනි පද්‍යය අපි බලමු. දිනමුම් කල්වි කට්කවේ හැමදාම අධ්‍යාපනය එහෙම නැත්නම් දැනුම හදාරන්න. පල්ලි කූඩම් සෙල්හිරෝම් පාසලට සෙල්හිරෝම් යමු. කල්වි කට්කුම් සාලේයිල් අධ්‍යාපන සිප් හලේ දැනුම ලබා දෙන ශාලාවේ. කලෙයිහල් පළවුම් කට්හිරෝම් කලෙයිහල් කියලා කියන්නේ කලාවන්. පළවුම් බොහෝ කට්හිරෝම් ඉගෙන ගනිමු. තුන්වෙනි පද්‍ය උරිමෙයි තන්දු එම්මෙයේ අයිතිවාසිකම් ලබා දී අපි අපේ. උයිරෙයි පෝල කාත්තිඩුම් පන වගේ ප්‍රාණය වගේ කාත්තිඩුම් ආරක්ෂා කරමු. උයර්ඳ මනිදර් එම්මෙයේ උසස් මිනිසුන් අපව උයර්ති වයිතු රසිත්තිඩුම් ඉහළට තබලා රසවිඳි. තුන්වෙනි පද්‍යයේ සරල අදහස මේ විදිහට ඔයාලට කියලා දෙන්න පුළුවන්. ඊළඟ හතරවෙනි එක நாளை உலகம் மலருமே හෙට ලෝකය පිපේවි. නමදු කයිඉල් තවලුමේ අපේ දෑතේ රැඳේවි. හෙට ලෝකය පිපෙන්න පුබුදවන්න අපේ අතේ රැඳේවි. වීරු කොණ්ඩු එළුන්දු නාම් ගම්භීරව නැගිට. එළුම්බු නැගිට නාම් අපි. පුදිය උලහෙයි සෙයිදිඩුවෝම් අලුත් ලෝකය හදමු. අලුත් ලෝකයක් හදමු. අපි මේ වගේ සරල අදහසක් තමයි ඔයාලට කියලා දෙන්න පුළුවන්. ඉතින් මේක ලස්සනට ගයන්න පුළුවන් නම් ඉතාලම වටිනවා. ඉතින් ඒ පරිවර්තනය කරනකොට යෙදුන වචන ටික අපිට හමු වුණාද කියලා බලන්න පුළුවන්. මෙන්න මේ සොල් අරිමුහම් වචන හඳුනා ගැනීම තුලින්.
කුළුංගුම් සෙලවෙන සැලෙන මලරවේ පිපෙන්න මලර්ඳු පිපි දිනමුම් දිනපතා කල්වි කට්කුම් සාලේ පාසල උයර්ඳ උසස් වීරු ගම්බීරව කලෙයිහල් කලාවන්. ඉතින් මේ වචන ටිකම අපට මුණ ගැසුණා. ඉතින් මේක නිතර නිතර කියවලා පාඩම් කරගත්තත් ඉතාම වටිනවා මේ පද්‍යයට අර්ථ සැපයීමේදී. ෂේට් පාඩු 8 ක්‍රියාකාරකම් 8 අපි බලමු මොකක්ද ඒකේ කරන්න තියෙන්නේ කියලා. සෝඩිහලාහ දෙදෙනෙකු ලෙස ඉනෙයිවෝම් එකතු වෙමු. පාඩශාලේயில் පාසලේ ආසිරියර් දින විලාවුක්කාන ගුරු දිනය උත්සවය සඳහා ගුරු දින උත්සවය සඳහා නිහල්චි නිරල් න්‍යාය පත්‍රයක් වැඩසටහනක් ඔන්රෙයි වැඩසටහනක් න්‍යාය පත්‍රයක් ඔන්රෙයි කියන්නේ එකක් තයාරිප්පෝම් සකස් කරමු හදමු. ඉතින් මේ එකට ආකෘතියක් දීලා තියෙනවා. ගුරු දිනය වෙනුවෙන් මේ වගේ න්‍යාය පත්‍රයක් සකස් කරන්න කියලා තියෙනවා. ඉතින් ඒක කරන්න පුළුවන් අපිට අර මුල් එක දිහා බලලා අපිට වචන ටික යොදාගෙන ගුරුවරුන්ට ගැළපෙන විදිහට ඔයාලට න්‍යාය පත්‍රයක් සකස් කරන්න පුළුවන්. අපි ෂේට් පාඩු 9 ක්‍රියාකාරකම් 9 මොකක්ද කියලා බලමු. සෙවි මඩු පෝම් සවන් දෙමු. වාසිප්පෝම් කියවමු. අපි බලමු මොකද්ද මේකේ තියෙන්නේ කියලා. හරි. අපි බලමු මේ ඡේදය මොකද්ද තියෙන්නේ කියලා. මෙතන පින්තූර 3ක් තියෙනවා. මේක ජනප්‍රිය අපිට බොහෝ විට ජනමාධ්‍යයේ දකින්න පුළුවන් වුණ විශේෂ පුද්ගලයෝ 3 දෙනෙක් තමයි මේ ඉන්නේ. මලාලා අපි මේට අවුරුදු 5කට පමණ ඉහතදී ප්‍රවෘත්ති බැලුවා නම් මේ නම නිතරම අපට අහන්න ලැබුණා. ආන් පිරාං කුට්‍රාලීශ්වරන් මේ 3 දෙනා පිළිබඳව ළමා අයිතීන් පිළිබඳව තමයි අපිට මේ පාඩමේදී කතා කරන්නේ. අපි බලමු මේ ඡේදයේ මොකක්ද තියෙන්නේ කියලා. සුදන්දිර මාහ නිදහස්ව එහෙම නැත්නම් නිදහසේ පිරන්ද මනිදන් උපන් මිනිසා සුදන්දිර මාහ නිදහසේම වාලවේන්ඩුන් ජීවත් වෙන්න ඕනේ. මනිදන් මිනිසා සුදන්දිර මාහ නිදහස්ව වාල ජීවත් වෙන්න අවර්හලින් ඔවුන්ගේ උරුමෙයිහල් අයිතිවාසිකම් පාදුකාක පට්ට වේන්ඩුම් ආරක්ෂා කළ යුතුයි. ආරක්ෂා කරන්න ඕනේ. ඉදිල් මෙහි සිරුවර උරුමෙයිහල් ළමා අයිතිවාසිකම් මිහවුම් මුක්්‍යමාන වෙයි. ඉතා වැදගත් වේ. පදිනෙට්ටු වයදික්කු වයස 18ට උට්පට්ට ඇතුල් වෙන අනෙවරුම් හැමෝම සිරුවර්හල් ළමයි. උලහ සනට්ටෝහෙයි ඉල් ලෝක ජනගහනයෙන් 3න් 1ක් පංගු කියලා කියන්නේ කොටසක් 3න් 1 කොටසක් සිරුවර්හල් ළමයි. සමූහத்தில் සමාජයේ සිරුවර්හල් ළමයි මිහවුම් ඉතා මුක්්‍යමානවර්හල් වැදගත් වෙති. සමාජයේ ළමයි ඉතාම වැදගත් වෙති. සාධනයි පඩයිත්ත දක්ෂතා පෙන්නුම් කළ සිරුවර්හල් ළමයි පලර් බොහෝ එම්මත්තිල් අප අතර උල්ලනර් සිටිති. දෙවැනි ඡේදය අපි බලමු. සිරුවල් ළමා කල්වි
ළමයි කල්වි අධ්‍යාපනය කට්ටායමානදු අනිවාර්ය වේ. ළමා අධ්‍යාපනය අනිවාර්ය වේ. සිරුවර්හලේ ළමයින්ව වේලෙයික්කු අමර්ඳුවදු වැඩට යෙදවීම තඩෙයි ශෙයියක් පට්ටුල්ලදු තහනම් කර ඇත. සිරුවර්හලින් ළමයින්ගේ කරුත්තු කලුක්කුම් එතන මෙහෙම අදහස් වලටත් කරුත්තු කලුක්කුම් අදහස් වලටත් උනර්උහලුක්කුම් හැඟීම් වලටත් මදිපලිත්තල් ගරු කිරීම එමදු අපේ කඩමෙයි යුතුකමයි. උලහ සිරුවර් ලෝක ළමා දිනය අක්ටෝබර් පළවෙනිදා තිහදි දින කොණ්ඩාඩප්පඩුහිරදු සමරනු ලබයි. සමරනු ලැබේ. ඉතින් අපි ඊළඟ ක්‍රියාකාරකම තමයි ෂේඩ් පාඩු පත්තු.